ඔන්න Samsung fans වලට අපි ගෙනල්ලා තියෙනවා Samsung Galaxy A41 Super AMOLED phone එකක්. ඉතින් මේක රිලීස් කරලා තියෙන්නේ 2020. ඉතින් ඔන්න අලුත් phone එකක් හොයන කෙනෙක්ට manufacturer එක අලුත් එකක් හොයන කෙනෙක් නම් ඔයා අනිවාර්යයෙන්ම මේ phone එක අපි ඔයගොල්ලන්ට recommend කරන දේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේකේ display quality එක කොහොමද කියලා. ඉතින් මේකේ ප්‍රධාන විශේෂත්වය තමයි මම කියලා පටන් ගන්න මේකේ fingerprint sensor එක. fingerprint sensor එක ඔයගොල්ලන්ට මේකේ බලා ගන්න පුළුවන් on display fingerprint sensor එකක් තමයි එන්නේ. ඒක ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් housing එකේ කිසිම sensor එකක් පේන්නේ නැහැ. මේක on display fingerprint sensor එකක් බලා ගන්න පුළුවන්. ඒත් එක්කම මේකේ face ID facility එකත් ඔයගොල්ලන්ට දීලා තියෙනවා. මේකේ capacity කතා කරොත් මේකේ RAM එක 4GB ඒ වගේම storage එක 64GB බලා ගන්න වෙන්නේ. ඉතින් මොන මේකට external SD card එකක් දාලා storage එක extend කරගන්න පුළුවන්. මේක ඊළඟටම විශේෂ දේ තමයි මේකේ camera setup එක. ඉතින් මේකේ rear camera setup එක ගත්තොත් එහෙම ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් triple camera setup එකක් තියෙනවා. 48 megapixel camera එකක්, 8 megapixel camera එකක් සහ 5 megapixel camera එකක් rear camera එක විදිහට බලා ගන්න පුළුවන්. ඒ වගේම මේකේ front camera එක ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙනවා 25 megapixel camera එකක්. ඒක නිසා ඔයගොල්ලන්ට හොඳ camera experience එකක් මේ phone එකේ experience කරන්න පුළුවන්. මේකේ charging port එක ගැන කතා කරොත් type C ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් fast charging support කරන charging port එකක්. ඉතින් ඒ වගේම මේකේ IP68 water resistant facility එක ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. water and dust resistant facility එක ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් IP68. ඉතින් මේ ෆෝන් එක ඔයගොල්ලන්ට මිලදී ගන්න පුළුවන් අපෙන් ස්පෙෂල් ප්‍රයිස් රේට් එකකට. මම මේක ඔයගොල්ලන්ට අපේ description එකේ දාලා තියෙනවා මේකේ ප්‍රයිස් එක. ඒ ඔයගොල්ලන්ට පුළුවන් කෝල් එකක් දාලා ඔයගොල්ලන්ගේ order එක confirm කරන්න. ඉතින් මේකේ condition එක ගැන කතා කරොත් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් housing condition එක 99 වගේම තියෙනවා. ඉතින් මේ ෆෝන් එක ඔයගොල්ලන්ගේ නිවසේටම ගෙන්න ගන්න පුළුවන්. එහෙම නැත්නම් අපේ shop එකට ඇවිල්ලා check කරලා බලලා ඔයගොල්ලන්ට මිලදී ගන්නත් පුළුවන්. ඉතින් එහෙනම් දැන් අපිට කෝල් කරන්න. අතර අපි ගෙනියන්නම්. සුබ දවසක්.